අඩුම තරමේ අවුරුදු 25ක්වත් වෙනකන් තියාගන්න. හරිද? මොකද දැන් ඔය අපි දන්නවනේ දැන් ඉන්න අයට, දැන් ඉන්න දරුවන්ට අවුරුදු 13 14 වෙච්චාම මොකද්ද ඕනේ? ආයි මුකුත් නෑ නේ. අම්මලා කියන්නේ මොන විසේ කියලාද? මෙවුන්ට මගුල් විසේ නේ. ආයි අර සේරම ඕනේ නෑ. කසාද බැඳ ගන්න සේරටම කලින් ගිහිල්ලා නේ. අවුරුදු 17 18 වෙච්ච ගමන් ආයි මුකුත් ඕනේ නෑ. ගිහින් බැඳ ගන්න තිබ්බනම් ඇති. මතක තියාගන්න, කසාදයක් බඳින්න කලින් හදාගන්න ඕනේ සුදුසුකම් ටිකක් තියෙනවා. ජීවිතේ දරා ගන්න ඕනේ පුරුදු වීම් ටිකක් තියෙනවා. අවුරුදු 25ක් කියලා මම කිව්වේ මොකද හේතුව අවුරුදු 15 සහ 25 කියන්නේ වර්තමානයේ තරුණ අයගේ ජීවිතේ වැදගත්ම කාලේ. ජීවිතේ ගොඩ දා ගන්නව නම් ගොඩ දා ගන්න තියෙන්නෙත් ඔය කාලේ තමයිනේ. ජීවිතේ වැටෙන හරියක් වැටෙන්නෙත් ඔය කාලේ තමයි. හරිද? ජීවිතේ නොහිතන විදිහට මිනිස්සු ලං වෙන්නෙත් ඔය කාලේ. නොහිතන විදිහට මිනිස්සු ඈත් වෙන්නෙත් ඔය කාලේ. එතකොට අර ලැබීම නොලැබීම හැම දෙයක්ම දරා ගන්න අපි ඔය කාලේ පුරුදු වෙන්න ඕනේද නැද්ද? පුරුදු වෙන්න ඕනේනේ..